සේසේ මට සඳහන් කළේ විවේක කාලයේ වෙලාවෙන්. හොඳයි මේ වයස 18 න් ඉහළ තරගාවලිය පද්‍ය රචනා ප්‍රථම ස්ථානය රන්සිරිමල් ප්‍රනාන්දු. අපි හොඳින් හඳුනන කලාකරුවෙක්, කැමරාකරුවෙක්, කෙටි කතාකරුවෙක් මට කියන්න ගොඩක් දේවල් තියෙනවා රන්සිරිමල් ගැන කිව්වොත් කොහොමනම් ප්‍රථම ස්ථානයේ රන්සිරිමල් දෙවන ස්ථානයේ කුමුදු අබේවර්ධන තුන්වෙනි ස්ථානය සමන් කළුආරච්චි සමන් කළුආරච්චි මේ තරගය සඳහා ඉදිරිපත් වෙලා තියෙන්නේ බ්‍රිටිෂ් කොලොම්බියා ප්‍රාන්තයේ සිට තැපැල් මගින් ඒ නිසා ඔහුට මේ ජයග්‍රහණය ලබා ගන්නට අද මේ අවස්ථාවට සහභාගී වන්න සිද්ධියක් නෑ අපි කණගාටු වෙනවා ඒ පිළිබඳව ඒ වගේම සතුටු වෙනවා ජය පිළිබඳව ඊළඟට වයස අවුරුදු 18 ඉහළ ප්‍රථම ස්ථානය නැවතත් රන්සිරිමල් ප්‍රනාන්දු. යවුරුදි මට මතකයි රන්සිරිමල් පළමු ස්ථානයේ දිනු ජයග්‍රහකයන් කෙටි කතාවක් සවන ගුවන්විදුලියෙන් ප්‍රකාශයට පත් කළා ඔහුගේ හඳින්. දෙවනි ස්ථානය සමන් කළුආරච්චි අර කලින් කී බ්‍රිටිෂ් කොලොම්බියා අපේ තරගකරුවා. තුන්වෙනි ස්ථානය වැලිගමගේ අනුරුද්ධ හරිශ්චන්ද්‍ර. වයස අවුරුදු 12 සහ 18 අතර